Hi guys, welcome back to my channel. අද මම ඔයාලට පෙන්නන්නේ මේ වගේ black smoky eye එකක් කොහොමද කරගන්නේ කියලා. ඉතින් මම හිතනවා ඔයාලා කැමතියි කියලා මේ වීඩියෝ එකට. පහළ තියෙන subscribe button එක click කරන්නත් අමතක කරන්න එපා. අපි බලමු කොහොමද කරගන්නේ කියලා මේ වගේ black smoky eye එකක්. මගේ face makeup එක කරලා තියෙන්නේ මම powder කරලා highlight කරලා then contour එක කරලා තියෙන්නේ ඔයාලට පේනවද මේ highlighter එක මම ඒකට හරියම කැමතියි මේක වියන highlighter එක මම හැමතිස්සෙම පාවිච්චි කරන ලංකාවේ ගොඩක්ම ගන්න අමාරු දෙයක් තමයි හොඳ highlight එකක්. ඉතින් I'm so happy because I found the best one in Sri Lanka. මේකේ මම පාවිච්චි කරපු දෙක ඔයාලට මම පෙන්නන්නම්. මේ දෙක තමයි මම පාවිච්චි කරලා තියෙන්නේ මගේ highlight එක විදියට මේ liquid highlight එක number 1 rose gold ඒ වගේම තමයි මේ shimmer powder මේ අපේ colors තුනක් එනවා මේක මම liquid එක set කරන්න තමයි මම මේක use කරලා තියෙන්නේ. It's really pretty. ඊළඟට දැන් මම face makeup එක කරලා ඉවරයි. ඔයාලට මගේ face highlighting and contour tutorial එක බලන්න ඕන මෙතනින් click කරන්න. ඔයාලට ඒක බලන්න පුළුවන්. මම අද පෙන්නන්නේ මගේ eye makeup එක විතරයි. ඉතින් මම ඉස්සෙල්ලාම කරන්න ඔයාලට කැමති නම් ඔයාලට පුළුවන් පටන් ගන්න ඉස්සෙල්ලා eye makeup එක කරලා පස්සේ face එකට move වෙන්න. but මම හැමතිස්සෙම මගේ face makeup එක කරලා තමයි eye makeup එක කරන්නේ. මොකද මට එතකොට balance ගතියක් තියෙනවා idea එකක් ගන්න පුළුවන් කොහොමද eye makeup එක කරන්න ඕන කියන එක. මම ඉස්සෙල්ලාම කරන්නේ powder එකක් අරගෙන මම මෙතන use කරනවා මේ Derma color fixing powder එකට මම mix කරනවා මේ RCMA shimmer powder එක. මම මෙතෙන්දී කරන්නේ ඇත්තටම දැන් මම set කරලා ඉවරයි මගේ ඇස්. නමුත් මම කරන්නේ මෙතෙන්දී berry එකක් use කරන එක. එකෙන් දෙකක් වෙනවා. එකක් තමයි මූණ bake වෙනවා. ඒ කියන්නේ ඔයාලට මේ ටික හොඳට flawless ගන්න පුළුවන්. අනිත් දේ තමයි මේ fallout තියෙනවා මේ look එකේ ගොඩක් මේක black color eyeshadows use කරන look එකක්. ඉතින් fallout නවත්තන්නත් මේ berry එක ගොඩක් help වෙනවා. මම කරන්නේ මේ fixing powder එකට මේ RCMA powder එක use කරන එක. මම මේ විදිහට මෙතෙන්ට set කරගන්නවා. බය වෙන්න එපා highlight එකට highlight එක cover වුණාට ඒක අපිට ආයෙ කරගන්න පුළුවන්. නමුත් මම මෙතෙන්දී liquid highlight එකක් use කරලා තියෙන හින්දා මුකුත් වෙන්නේ නැහැ. මේ විදියට and especially මෙතෙන්ට ගොඩක් fall out වෙනවා මොකද අපි blend කරනවා වැඩි corner එක. මම ඉස්සෙල්ලාම use කරන්නේ MAC prolong paint pot in the color soft ochre. මම ඔක්කොම products description box එකේ mention කරනවා. ඔයාලා products දැනගන්න අවශ්‍ය නම් මම කරන්නේ paint pot එකෙන් මේ විදියට අරගෙන මුලින්ම මගේ canvas එක හදා ගන්නවා. මේ විදියට lid එක මේක දාලා මම කරන්නේ eyebrows වලට මම ගොඩක් මේ විදියට තමා දාන්නේ. මම අද use කරන්නේ Huda Beauty Mauve Obsession palette එක මේ look එකට and මේක සහ black eyeshadow එක මම use කරන්නේ makeup Geek corrupt කියන shadow එක. මේකේ මම මේ light shade එක අරගෙන මගේ as ඉස්සෙල්ලාම කරන්නේ මම set කරගන්න එක මේ විදියට. අදාවත් eyelid එක set කරන්න නැතුව eyeshadows කරන්න එපා. මොකද ඒක හරිය කැතයි ටික වෙලාවකින් crease වෙන්න බලනවා. ඔයාලට eye primer එකක් නැත්නම් ඔයාලට පුළුවන් use කරන්න concealer එකක් use කරලා ඒක ඔයාලා පාවිච්චි කරන powder එකකින් set කරගන්න පුළුවන්. මොකද හරිය කැතයි ඒ වගේම primer එකක් use කරලා පාවිච්චි කරන එක හරියම long lasting and blend කරන්න ගොඩක්ම lazy. මොකද ඔයාලා
oily skin එක උඩ නෙවෙයි blend කරන්නේ. ගොඩක් ලාට අපේ eyelids ගොඩක් oily. ඊළඟට මම first shade එක විදියට use කරන්නේ මේ shade එක. ඔයාලට තේරෙනවා ඇති මම use කරන motions මේ විදියට මෙහෙම motions නෙවෙයි. මොකද මට ඕන මේක round shape එකක් විදියට මේ look එක. ඊළඟ shade එක විදියට මම use කරන්නේ මේ shade එක. ඊළඟට මම කරන්නේ ඒ shade එකම මගේ lower line එකට දාගන්න එක. මේක කරන්න හරිම පහසු ඉක්මනින්ම කරගන්න පුළුවන් look එකක්. නමුත් මේක හරියට කරේ නැත්නම් ඒක ගොඩක් කැත වෙන්න පුළුවන් පේන විදියට. ඉතින් හරිම පරිස්සමෙන් කරන්න ඕන look එකක් මේක. ඊළඟට මම කරන්නේ මේකේ main color එක black eyeshadow එක මේ look එකට එකතු කරන එක. මම use කරන්නේ England number 77 gel line එක. ඒ වගේම තමයි makeup geek corrupt කියන shadow එක තමයි මම මේකෙදි use කරන්නේ. මම කැමති gel line එකක් උඩින් eyeshadows set කරන්න. එතකොට ගොඩක් fall out අඩු වෙනවා. ඒ වගේම තමයි ගොඩක් black ගතිය ලස්සනට පේනවා. මම මේ වගේ flat brush එකකින් gel එක අරගෙන ඊළඟට මම කරන්නේ මගේ black eyeshadow එක black eye base එක gel වලින් මම කරගත්තු එක set කරගන්න එක. ඒකට මම use කරන්නේ makeup geek corrupt කියන මේ black eyeshadow එක. මම මේ මගේ flat brush එකක් අරගෙන මේ විදියට මේක set කරගන්නවා. ඔයාලට කියන්න ඕන අනිත් දේ තමයි මේ eye look එක ඕනම ඇඳුමකට යන ඕනම කලර් එකකට ඔයාලට හඳින්න පුළුවන් වෙඩින් එකකට මේ වගේ දෙයක් කරන්න පුළුවන්. ඒ වගේම තමයි gown එකකට හරිම ලස්සනයි. ඒ වගේම ඔයාලා saree එකක් අඳිනවා නම් ගොඩක් western විදියට මේ වගේ look එකක් කරන්න පුළුවන්. and අනිත් දේ තමයි ඔයාලා හිතනවා නම් මේක ගොඩක් too harsh black වැඩි කියලා ඔයාලට පුළුවන් මේ same thing you can do with dark brown color එකකින් කරන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය නම් මම tutorial එකක් කරන්න පුළුවන්. ඔයාලා request කරොත් කොහොමද මේ look එක dark brown එකකින් කරගන්නේ. එහෙම නැත්නම් අනිත් දේ තමයි green and blue colors වල ගොඩක් ලස්සනයි මේ වගේ look එකක් කරගන්න. මම ආසම look එකක් මම හැමතිස්සෙම කරන look එකක්. ඒ වගේම තමයි අනිත් දේ මේක casual දෙකට උනත් වඩ කරන්න පුළුවන්. ගොඩක් tone down කරලා same techniques තියෙන්නේ colors black නැතුව dark brown light brown shades වල use කරාම ඔයාලට දවල්ට උනත් කරන්න පුළුවන් මේ look එක. හරි. දැන් මගේ purpose එක උනේ මේ lid එක සම්පූර්ණයෙන්ම black කරගන්න එක මේ විදියට skin එක පේන්නේ නැති වෙන්න. මම මෙහෙම මේ විදියට ඔයාලට තේරෙනවද lash එකේ කොනටම මට එතනින් ගොඩක් වෙලාවට white skin එක පේන්න පුළුවන්. මේ විදියට මම set කරගන්නවා සම්පූර්ණයෙන්ම. මට මේක මම කරන්නේ blackest black look එකක්. මේ විදියට මම skin එක පේනවට චුට්ටක්වත් කැමති නැහැ. ඊළඟට මම කරන්නේ මේ black eyeshadow එක pencil brush එකකින් අරගෙන මේ edges smooth කරගන්න එක. ඊළඟට මම කරන්නේ මේ palette එකේ තියෙන මේ darkest shade එක අරගෙන ආයේ edges blend කරගන්න එක.
මම දැන් මට අවශ්‍ය විදිහට eyeshadows set කරගෙන ඉවරයි. ඊළඟට මේකේ ගොඩක් තියෙන back and forth යන එකක්. ඒ කියන්නේ ඔයාලට අවශ්‍ය විදිහට eyeshadows මාරු කර මේක set කරගන්න ඕන. ඒක මම ආයේ කැමති මේ light shade එක use කරන්න මේ හරියට. ඔයාලට අඩු වැඩි පේන තැන් හදාගන්න එකක් තමයි මම ඊළඟට කරන්නේ මේ විදිහට. මෙතන තව blend වෙන්න අවශ්‍යයි. ඒ හින්දා මම මේ use කරපු light brown shade එකෙන් මේ විදිහට ආයේ blend කරනවා. ඊළඟට කරන්නේ මගේ lower line එක complete කරන එක. ඒකටත් මම use කරනවා මේ gel line එක. ඊළඟට මම කරන්නේ black eyeshadow එක අරන් මේක blend කරන එක. විදියට එනවා blend කරද්දී ඔයා blend කරන්නේ line එකේ කෝණ එක විතරයි. මේ වගේ skin එක පේන තැන් තියෙනම් ඒවා fill කරගන්න black eyeshadow එකේ. මම කරන්නේ skin එක පේන තැන් fill කරන එක. ඒ වගේම තමයි ඔයාලා උඩ මේ line එක මේ විදිහට fill කරගන්න. skin එක පේන හැමතැනම black කරන එක තමයි මම කරන්නේ. ඊළඟ step එක විදිහට මම කරන්නේ මේ eyeshadows තුනම mix කරලා මේක මගේ lower line එක blend කරන එක. මම දැන් eyeshadows set කරගෙන ඉවරයි. ඊළඟට මට තියෙන මුණ clean කරලා අඩුපාඩු මොනවද තියෙන්නේ, මොන තැනද dark වෙන්න ඕන, මොන තැනද light වෙන්න ඕන කියලා බලලා ඒවා වෙනස් කරන එක විතරයි. මම ඉස්සෙල්ලම කරන්නේ මගේ eyebrows clean කරගන්න එක. මේකට මම use කරනවා මේ වගේ lip brush එකක්. මේ තියෙන ෆයිනල් ලුක් එක. මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකට කැමති වෙන්න ඇති කියලා. මම උපරිමයෙන්ම උත්සාහ කරා කොහොමද මේක කරන්න කියලා ඔයාලට step by step පෙන්නන්න. එහෙනම් අපි මේ වගේ වීඩියෝ එකකින් ලබන සතියේත් හමු වෙනවා.